අද මම ඔයාලට හරිම විදියට තක්කාලි සෝස් හදන විදිය තමයි ගෙනාවේ. වැඩිපුර ගෙදර තක්කාලි තියෙනවා නම් ඔන්න හදා ගන්න පුළුවන්. අපි මේ සෝස් එක කිසිම රසකාරකයක් නැතුව හදන්නේ. හැබැයි තක්කාලි සෝස් එකේ තියෙන නියම රස, නියම පදම මට ඒ විදියටම ආවා. ඉතින් මම ඔයාලට ඒ විදියටම හදන්න කියා දෙන්නම්. බලමු මොනවද අපට ඕනි වෙන්නේ කියලා. මෙන්න මේ දේවල් ටික තමයි අපට ඕනේ කරන්නේ. ඔයාලා මෙතන තක්කාලි ගන්නකොට හොඳට ඉදුණු තක්කාලි ගන්න. එතකොට අපිට සෝස් එකේ නියම වර්ණය ගන්න පුළුවන්. තක්කාලි ටික සෝදලා පිහදාලා අරගන්න. මම නැට්ට ගාව තියෙන කොටස කපලා අයින් කරලා තක්කාලි ගෙඩිය දෙකට කපලා භාජනයට දාගන්නවා. දැන් අපි වතුර දාගන්න ඕනේ. මම වතුර දාන්නේ සාමාන්‍ය වීදුරුවකින් පුරවලා එකක්. තක්කාලි කෑලි ටික වැහෙන ගානට වගේ වතුර දාගන්න. තක්කාලි වල කොහොමත් වතුර ගතිය තියෙනවා. ඒ හින්දා ගොඩක් වතුර දාන්න ඕනි නෑ. විනාඩි 10ක් 15ක් වගේ යනකොට තක්කාලි ටික හොඳට ඉදව ගන්න පුළුවන්. ඒ අතරතුර සුදුලුණු ඉඟුරු ටික ලෑස්ති කරගන්නවා මම. ටිකක් ලොකු ඉඟුරු කෑල්ලකුයි සුදුලුණු බික් එකකුයි අරගත්තේ. මම මේ ටික පොඩියට කපාගෙන පැත්තකින් තියාගන්නවා. දැන් නම් තක්කාලි ටික ඉදිලා තියෙන්නේ. දැන් ලිපෙන් අයින් කරගෙන හොඳටම නිවෙන්න තියන්න ඕනේ. හොඳටම නිවුණාට පස්සේ බෙන්ඩර් ජග් එකට දාගන්න. කපාගත්ත ඉඟුරු සුදුලුණු ටිකක් දාගන්න. විනාඩියක් දෙකක් වගේ හොඳට අඹරගන්න. අඹරගත්ත ටික පෙරලා භාජනයකට දාගන්න. ඉතිරි වෙලා තියෙන රොඩු කෑලි ටික අයින් කරගන්න. මිරිස් කුඩු, සීනි, ලුණු දාගන්න. වතුර මේස හැඳි 5කුත් එකතු කරන්න. මේ ටික හොඳට මිශ්‍ර කරන්න. මිශ්‍ර වුණාට පස්සේ සෝස් එකේ පදම එනකන් දිගටම හැඳි ගන්න ඕනේ. උතුරාගෙන එනකොට විනාගිරි ටික එකතු කරන්න. මතක ඇතුව ඔයාලා මිට දිග හැන්දකුයි ගැඹුරු භාජනයකුයි අරගන්න. පදම හරියාගෙන එනකොට සෝස් ටික විසි වෙනවා එළියට. මේ විදියට සෝස් එළියට විසි වෙන්නේ පදම හරියාගෙන එනකොට. දැන් නම් සෝස් එකේ නියම පදම හරියන්න ළඟයි. ඒ හින්දා මම ලිප ඕෆ් කරගන්නවා. ලිප ඕෆ් කරගෙන ලිප උඩම නිවෙන්න තියෙනවා. දැන් හොඳට නිවිලා තියෙන්නේ. සෝස් එකේ හරිම ගාන ඇවිල්ලා තියෙනවා. සෝස් එකේ නියම රස, පාට දෙකම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා try කරලා බලන්න. ආයෙත් හමු වෙමු ඉක්මනටම.